සෝස් කෝඩ් ආයතනය මගින් ඔබට පිරිනමන 360 ටයර් ERP system එක පාවිච්චි කරන අපේ තවත් වටිනා පාරිභෝගිකයෙක් තමයි ගොඩගම හසොවි ඉන්ටර්නැෂනල් ආයතනය. සෝස් කෝඩ් ආයතනයෙන් ලබා දෙන 360 ටයර් ERP system එක මුල ඉඳලම පාවිච්චි කරපු අපේ විශ්වාසවන්ත පාරිභෝගිකයෙක් තමයි ගොඩගම ටසෝ ඉන්ටර්නැෂනල් ආයතනයේ ධනුෂ්ක සංජීව මහතා. ඉතින් ඔබතුමාගෙන් අද දවසේ අපි දැනගන්න කැමති ඔබතුමාගේ ව්‍යාපාරයට 360 ටයර් ERP system එකේ කොයි වගේ ශක්තියක්ද, කොයි වගේ උදව්වක්ද ලැබුණේ කියන කාරණාව. ඇත්තටම අපි ව්‍යාපාරයක් විදියට අපි ආරම්භ කර අලුතින් ආරම්භ කරපු ව්‍යාපාරයක් විදියට ව්‍යාපාරය ආරම්භයේ ඉඳලම අපිට අවශ්‍යතාවයක් තිබ්බා ක්‍රමානුකූලව පිළිවෙලකට මේ ව්‍යාපාරය ආරම්භ කරලා ඉස්සරහට ගෙනියන්න. ඒකත් එක්කම අපි බැලුවා මාකට් එකේ අපේ ව්‍යාපාරයට අදාළව ගන්න පුළුවන් සිස්ටම් එකක් මොකද්ද තියෙන්නේ කියලා. ඒ බලද්දි අපි ආයතන කිහිපයක් එක්ක බැලුවා. බලද්දි අපි එතනින් තමයි තෝරගත්තේ සෝස් කෝඩ් ආයතනය. මොකද ඒකෙදි අපි ගොඩක්ම බලාපොරොත්තු වුණේ මේ සිස්ටම් එක කියන එක අපිටම අනන්‍ය වූ, ඒ කියන්නේ අපේ අවශ්‍යතාවයට ගැලපෙන සිස්ටම් එකක් ගන්න තමයි අපේ මූලිකම අවශ්‍යතාවය වුණේ. ඒකත් එක්කම අපේ තියෙන ඉස්සරහදී වෙනස් වෙන්න තියෙන රික්වයර්මන්ට්ස් වලට අදාළ විදියට මේ සිස්ටම් එක අපිට වෙනස් කරගන්න පුළුවන්, අපේ අවශ්‍යතාවයට ගැලපෙන විදියට හදාගන්න පුළුවන් විදිහේ සිස්ටම් එකක් තමයි බැලුවේ. අපි ඒ අවශ්‍යතාවයන් ටික බලද්දී සෝස් කෝඩ් ආයතනය තෝරගත්තේ. මොකද ආයතනයක් විදියට මේ ඉන්න එයාලගේ සිස්ටම් ඩෙවලොප් කරන අය සහ ආයතනයේ අනිකුත් අය ගොඩක්ම නම්‍යශීලී අපේ අවශ්‍යතාවයන් වලට ගැලපෙන විදියට අපි නොදන්න දේවලුත් කියලා දීලා එයාලගේ අත්දැකීම් එක්ක මේ සිස්ටම් එක ගොඩනගන්න ලොකු පිටිවහලක් වුණා. ඒක නිසා තමයි අපි සෝස් කෝඩ් ආයතනය මේකට තෝරගත්තේ. ලංකාවේ විසිරලා පැතිරලා ඉන්න ටයර් ව්‍යාපාරයේ යෙදෙන ව්‍යාපාරික හිමිකරුවන්ට ඔබතුමාට දෙන්න තියෙන්නේ කොයි වගේ පණිවිඩයක්ද? නෑ, ඇත්තටම දැන් බලද්දී ටයර් ව්‍යාපාරය කියන එක දිනෙන් දින තරඟකාරීත්වය වැඩි වෙලා ව්‍යාපාරික ක්ෂේත්‍රයක් විදිහට මේක දවසින් දවස දියුණුවෙන් දියුණුවට පත් වෙන ක්ෂේත්‍රයක්. ඒතකොට මේකත් එක්ක යද්දී අපි පරණ තිබිච්ච ක්‍රමවේදයන්ගෙන් බැහැරව අලුත් ඉස්සරහා තව අවුරුදු 10ක 15කට වගේ ඉස්සරහට යන්න පුළුවන් විදිහට හිතන කොට අපිට මේ සිස්ටම් එකක් කියන එක ගොඩක් අත්‍යවශ්‍ය වෙනවා. ඒක නිසා මං කියන්නේ ව්‍යාපාරික ආයතනවල ඉන්න මහත්වරුන්ට කියන්නේ දැන් මේ ටයර් ක්ෂේත්‍රයේ තියෙන ලොකුම ගැටලුවක් තමයි ටයර් වල ඒජින් එක. ඒ කියන්නේ නිෂ්පාදන කාලය පරණ වෙනවා. ඒ වගේ දේවල් දැන් ගොඩක්ම එන පාරිභෝගිකයෝ දැනුවත්. ඒක නිසා මම කියන්නේ මේ වගේ සිස්ටම් එකක් කරා අපිට පුළුවන් ඒ ඇතිවන ගැටලු ගොඩක් නිරාකරණය කරගෙන අපේ ස්ටොක් එක බැලන්ස් කරගෙන සියලු දේවල් අපේ ලාභ අලාභ කියන්නේ දැනට අපිට දැන් ඉස්සරහදී ගොඩක් වෙලාවට එන්න තියෙනවා ටැක්ස් වලින් ගොඩක් ප්‍රශ්න, කියන්නේ ටැක්ස් ගෙවන්න ඒ අපේ ඇකවුන්ටින් සිස්ටම් ඔය ඔක්කොම ඒ ඔක්කොමත් එක ගනිද්දී සෝස් කෝඩ් ආයතනයේ තියෙන සිස්ටම් එක ඇතුලේ ඔය ඔක්කොම ඕල් ඉන් වන් පැකේජ් එකක් තමයි එයාලගේ තියෙන්නේ. ඒ නිසා මම හිතනවා ටයර් ව්‍යාපාරික හිමිකාරයෝ විදියට ලංකාවේ විසිරලා ඉන්න හැමෝටම මේ සෝස් කෝඩ් ආයතනයේ තියෙන මේ සිස්ටම් එක ගොඩක්ම වැදගත් වෙයි කියලා ඔබතුමන්ලගේ ව්‍යාපාරය ඉස්සරහට ගෙනියද්දි ගොඩක් පහසු වෙයි මේ සිස්ටම් එක පාවිච්චි කරන. ඔබත් ලංකාවේ ටයර් ව්‍යාපාරයේ යෙදෙන ව්‍යාපාරිකයෙක් නම් අපි ඔබට ආරාධනා කරනවා සෝස් කෝඩ් ආයතනය මගින් පිරිනමන 360 ටයර් ERP system එක ඔබගේ ව්‍යාපාරයටත් යොදා ගන්න කියලා. ඉතින් වැඩිදුර විස්තර දැනගන්න ඔබ කැමති නම් කරුණාකරලා 072 804 550 072 804 550 දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න..